අපි මේ වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙන්නේ transformation toolbox එක ගැන කියලා දෙන්න. ඒ වගේම નિયમિત අගයකට object එකක size කොහොමද වෙනස් කරගන්නේ? ඒ කියන්නේ අපි primitive නොවන editable object එකක කොහොමද નિયમિત අගයන් එක්ක ඒවා වෙනස් කරගන්නේ කොහොමද කියන එක බලමු. මේ වීඩියෝ එකත් අපේ කලින් වීඩියෝ දෙක, ඒ කියන්නේ 26 27 scale mode සහ transformation reset කියන වීඩියෝ දෙකත් එක්කම යන එකක්. ඒ නිසා ඕගොල්ලෝ මේ දෙක බැලුවේ නැත්නම් මේ දෙකත් බලන්න. ඒ දෙකත් ගොඩක් වැදගත් මේක කරගෙන යද්දී. ඕගොල්ලන්ට සමහර දේවල් නොතේරෙනවා නම් අනිවාර්යෙන් අරක බැලුවට පස්සේ අපි මේ කරන දේවල් ගැන අයිඩියා එකක් ඕගොල්ලන්ට එයි. හරි, අපි box එකක් create කරගමු. මම මෙතන 25යි 20යි 20 දෙන්නම්. ඊට පස්සේ මම මේක editable poly එකක් විදියට කන්වර්ට් කරගන්නම්. දැන් එතකොට අපිට ඕගොල්ලෝ හිතන්න මමට මේ x axis එක දිගේ දැන් මේක අගය 35ක් හෝ 40ක් කරගන්න ඕනේ හරියටම. නමුත් අපිට එහෙම මෙෂර්මන්ට් එකක් අපිට දැන් මේ modifiers වලට ගියාම පෙන්නන්නේ නැහැ. අපේ primitive object එකේ තිබ්බ parameters ටික ඔක්කොම editable poly වලදී නැති වෙනවා. ඒක කරගන්න ගියාම අපිට තියෙන option එකක් මෙතන edit ගිහිල්ලා transform toolbox කියන එක ගන්න පුළුවන්. මේකේ තියෙන ඕගලන්ට පේනවා මෙතන set size කියලා. මෙතන set size කියන එක අපිට type කරන්න පුළුවන්. මම 35 කියලා දෙන්නම්. මට ඕනේ මේ x axis එක දිගේ 35ක් කරගන්න. එතනින් පුළුවන් ඕගලන්ට මොන axis එකේද ඒක වෙන්න ඕනේ කියලා දෙන්න. මම x axis එක දීලා මම මෙතන set කියන බටන් එක ඔබනවා. ලැබුවට පස්සේ ඕගලන්ට පේනවා මේ ඔබ්ජෙක්ට් එක ලොකු වුණා. නමුත් අපිට ඒක බලා ගන්න විදිහක් නැහැ. ඒකට අපිට ක්‍රම කීපයක් තියෙනවා. අපි එක විදියක් බලමු. මෙතන utility panel එකට ගියාම ඕගලන්ට පුළුවන් මෙතන තියෙනවා measurement කියලා. මේ measurement වලට ගියාම පෙන්නනවා මේ object එකේ දැන් x වලාගේ 35 වෙලා තියෙනවා. අනිත් අගයන් දෙක කලින් අපේ තිබ්බ අගයන්ම තියෙනවා. ඒ වගේම එතනට යන්න නැතුව අපිට ඕන නම් මේ toolbox එකේම තියෙනවා මෙතන get size of object කියලා. මේක ක්ලික් කරාම අපිට මේකේ measurement ටික ගන්න පුළුවන්. මේ දැන් x වලාගේ 35 වෙලා. ඒ වගේම ඕගොල්ලෝ හිතන්න අපි වෙනත් primitive object එකක් ඕනම මම මේකේ සරලව box එක ගන්න. මෙහෙම අරගෙන ඉවරලා අපිට ඕන නම් මෙතනදිත් පුළුවන් මේ tool box එකෙන් පුළුවන්. දැන් මම මේකේ size එක 35 කරන්න මෙතන object එකේ බුවොත් x වල 35 වෙනවා. නමුත් ඕගලන් බලන්න මොකද්ද වෙන්නේ කියලා set size කළා. නමුත් object එක ලොකු වුණා. නමුත් ඕගලන්ට පේනවා මෙතන ඕගලන්ගේ basic parameters වෙනස් වුන්නේ නැහැ. මේක scale වීමක් වෙලා තියෙන්නේ. ඕගලන්ට මෙතනට ගියොත් පේනවා අපිට අර අවශ්‍ය අගය ලබා දෙන්න ඒක ස්කේල් වෙලා තියෙන්නේ මේ x axis එක දිගේ. ඒක නිසා ඕගලන්ට අපි කලින් වීඩියෝ වලදී කතා කරා ඒ වගේ වෙලාවෙදී අපේ ඔබ්ජෙක්ට් එක එඩිට් කරන්න ගියාම මොන වගේ ප්‍රශ්න වලටද මුහුණ දෙන්න වෙන්නේ කියලා ඕගලන්ට පේනවා මෙතන බේසික් පැරාමීටර්ස් උත් වෙනස් වුන්නේ නැහැ. ඒක නිසා අපිට මේක මෙතන සයිස් එක පෙන්නන මේ කලින් ඔබ්ජෙක්ට් එකේ අපි මේ ක්ලෝස් කරලා නැවත get ගත්තොත් අපිට ඕන මේ x වල 35යි කියලා හරි අගයන් ටික දැන් පෙන්නනවා. අපිට දැන් මේක නැවත අපිට හරි සයිස් එකට තියෙන ඔබ්ජෙක්ට් එකක් කරගන්න. ඒ කියන්නේ මෙතන අගය 100 වෙන්න ඕනේ. ඒ වගේම මේකේ පැරාමීටර්ස් දිග පළලවල් හරි අගයන් අපිට ලබා ගන්න ඕන වුණාම අපි කලින් වීඩියෝ එකේදී කතා කළා අපිට මේක රීසෙට් කරන්න පුළුවන්. මෙතනින් ගිහිල්ලා රීසෙට් එක්ස්ෆෝම් වලට ගිහිල්ලා රීසෙට් කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේකෙම transformation toolbox එකේ මෙතන තියෙනවා reset exform කියන එක මෙතන දීලා අපිට මෙතනින් කෙලින්ම කරන්නත් පුළුවන්. ඕගොල්ලන්ට බලන්න මෙතනදී වෙන දේ මේකෙදි වෙනවා. අපි අතන මෙතන exform එකේදී අපි කලින් වීඩියෝ එකේදී කළේ reset කරලා ඉවරලා ඊට පස්සේ ඒක අපි editable poly එක editable mesh එකක් හෝ editable poly එකක් විදියට convert කරගත්තා කලින් එකේ කතා කරපු විදියට. නමුත් අපි මේක හෙබුවට පස්සේ ඒ ක්‍රියාවන් දෙකම වෙනවා. exform modify එකත් add වෙලා මේක editable mesh එකක් වෙන එක. දැන් ඔයාලට පේනවා මේක හෙබුව ගමන් මෙතන exform කියන එක add වෙලා තියෙනවා. ඊට පස්සේ අහනවා collapse to all කියන එක කරන්නද කියලා. එතකොට අපේ mesh එකක් බවට පත් වෙනවා. අපි no දුන්නොත් මේක මෙතනින් නවතිනවා. එහෙම නැත්නම් yes දුන්නොත් මේක mesh එකක් වෙලා convert වෙනවා. අපි ඊට පස්සේ මේකේ information බැලුවොත් අපේ කලින් එකම තියෙනවා scale එක 100 වෙලා තියෙනවා. අපිට මේක දැන් editable poly එකක් විදියට convert කරගන්න පුළුවන්. අපිට මේ විදියට ඕනම access එකක් දිගේ මේකේ size ටික වෙනස් කරගන්න පුළුවන්. all කියලා දුන්නොත් අපි මේ දෙනාගේ එකපාර ඔක්කොම සියලුම පැති වලට ඔයාලට පේනවා 35 කරගත්තා ඔක්කොම ටික. ඒ වගේ අවශ්‍ය නම් අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු මේ toolbox එකේ ඊළඟ අපිට මොනවද වැදගත් වෙන්නේ කියලා. මේකේ තියෙන rotation එක අපිට මෙතන ඩිග්‍රී එක තියෙන 90 දීලා සහ counter clockwise දෙකම තියෙන ඔරලෝසු කැරගෙන පැත්තට සහ අනිත් පැත්තට දෙපැත්තකට අපිට කරකව ගන්න පුළුවන්.
මෙතනින් අපිට අවශ්‍ය ඇන්ගල් එක සිලෙක්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන අවශ්‍ය නම් ටයිප් කරන්න පුළුවන්. නමුත් මේකෙදි වැදගත්ම දේ ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. අපි අපේ rotate වලදීත් කතා කළා. අපේ view එකට align axis එකක් තියෙනවා එළියෙන්. අන්න ඒ axis එක දිගේ තමයි මේ ඒ axis එක වටේ තමයි මේක කැරකෙන්නේ. මොකද අපි මේ view එක rotate කළා අපි තියෙන විදිහට තමයි. උදාහරණයක් විදිහට අපි දැන් මේ අතර මෙහෙම තියලා rotate කළොත් 45 දීලා clockwise 45ක් කැරකෙනවා. නමුත් ඕගොල්ලෝ හිතන්න මම දැන් මේක ඕන මේ අතර rotate කළොත් මෙන්න මේ view එක මේ අතර තිබ්බොත් නැවත දුන්නොත් ඕනට පේනවා ඒක view එකට අදාළව තමයි clockwise anti clockwise තීරණය කරලා තියෙන්නේ. නමුත් axis එකක් වටේ නෙමෙයි කියන එක පොඩ්ඩක් තේරුම් ගන්න. ඕගොල්ලෝ මේකත් එක්ක සෙල්ලම් කරන්න. මේ ඔබ එතකොට අර තේරුම් යාවි සරලවම. දැන් ඔයාලට මේ අතර උනත් ඒක කරගන්න පුළුවන්. ඒ වගේම උඩින් මේ අතර කරකවන්න ඕන නම් අපිට view එක පොඩ්ඩක් උඩ පැත්තට වෙන්න හරවලා මෙහෙම කැරකෙව්වට පස්සේ ඔයාලට පේනවා මේක කැරකෙන්නේ. අපි උඩින් ඉඳන් බලද්දි කරකවනවා වගේ ඒ ඇක්සස් එක දිගේ. ඒ වගේම මෙතන තියෙනවා align pivot. ඒ කියන්නේ අපේ මේ gizmo එක අපේ මේ pivot point එක අපිට පුළුවන් control කරන්න මෙතනින් තියෙන්නේ අපිට ඕනනම් minimum කියන එක select වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපි මෙතන මේක select කළා මේ x කියන එක click කළොත් x වල minimum point එකට යනවා. ඒ කියන්නේ x වල minimum point එක මෙතන. ඊට අපි max දුන්නොත් මේකේ x වල මේ පැත්තේ කෙරවලට යන්න ඕනේ. අපි max දීලා ක්ලික් කළොත් මේ පැත්තේ කෙරවලට යනවා. ඔයගලන්ට පේනවා ඒක වැඩ කරන විදිය මේ ඇක්සස් මේ තුනේ මේ විදියට තමයි. ඊට පස්සේ තියෙනවා center. මේ ඔබ්ජෙක්ට් එකට center එක හොයලා එයා ඔටෝමැටික්ලි center කරනවා. ඊට පස්සේ origin එක අපි මුල්ම වීඩියෝස් වල කතා කරා. මේ origin එක කියන්නේ අපි මේක move කළා මේක මකලා දාමු. මේ origin එක කියන්නේ අපේ මේ CD Max වල original point එක. එතනට ඕනනම් pivot එක ගේන්න පුළුවන්. pivot එක ඉන්නලා අපිට ඕන tool එකක් මේක පාවිච්චි කරන්න පුළුවන්. අපි මම සෙදන්ට සෙන්ටර් කරලා තියන්න. ඒ වගේම මේ ඔබ්ජෙක්ට් එක. ඔබ්ජෙක්ට් එක ඕනනම් අපිට මේ ඔරිජිනල් පොයින්ට් එකට අපේ 00 පොයින්ට් එකට එකපාර සෙන්ටර් කරගන්න පුළුවන් අවශ්‍ය නම්. එතකොට අපේ පිවට් පොයින්ට් එක තියෙන්නේ කොහෙද? එතනට අදාළව ඒක ගිහිල්ලා මේ 00 පොයින්ට් එකට සෙට් වෙනවා. ඔයගොල්ලෝ පේනවා මම ඒක ඉසෙට් වල මිනිමම් මගේට සෙට් කරලා ඉවරලා පොයින්ට් එක සෙන්ටර් එකේ බුවාම ඒක එතනට ආවා. ඊළඟ එකට අපිට මෙතන තියෙනවා ඊළඟ බටන් එකක් දීලා quick load. අපි කොපි කරන එක මේක අපි අර rotate එකේදී කතා කරපු වගේම මේක හැමනිතරම දකුණු පැත්තට තමයි කොපි වෙන්නේ. සහ උඩින් බැලුවොත් අපේ clockwise පැත්තට තමයි මේක වෙන්නේ හැමනිතරම. ඒ කියන්නේ දකුණු අත පැත්තට තමයි view එකේ වෙන්නේ. අපි මෙහෙම හරවලා අපි දුන්නොත් මේ පැත්තට කොපි වෙන්න ඕනේ. quick clone දුන්නාම ඔයගලන්ට පේනවා මේ ඔබ්ජෙක්ට් එකට සමාන ආගයක් අරගෙන මෙතන ඒ වගේම අපිට මේක අවශ්‍ය නම් දිගටම කොපි කරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ ඕගලන්ට මේ අතට ඕන නම් අපි මේ අතට හරවලා මේ පැත්තට view එක හරවලා අයිත් ක්ලෝන් දුන්නොත් මේක මේ අතට කොපි වෙනවා. ඊට පස්සේ අපි උඩ අතට මෙහෙම හරවලා මේක ක්ලෝන් දුන්නොත් ඕගලන්ට පේනවා මේක උඩ අතට කොපි වෙනවා. හරිද? අපිට අවශ්‍ය පැති වලට මේක හරව මේ විදිහට ක්ලෝන් කරන්න පුළුවන්. මේක ගේම් එකක් වගේම මේක ප්ලේ කරන්න පුළුවන්. මේක ඔයගොල්ලෝ මේක නිකන් මේකත් එක්ක මේ ටූල් බොක්ස් එකත් එක්ක පොඩ්ඩක් සෙල්ලම් කරලා බලන්න. එතකොට ඔයගලන්ට මේක හොඳ අදහසක් ගන්න පුළුවන් මේක එක්ක. මේක ගොඩක් ප්‍රයෝජනවත් දෙයි ඔයගලන්ට ඉස්සරහට 3D Max වල වැඩ කරගෙන යද්දී.